ශීතකරණ හා වායු සමීකරණ අලුත් වැඩියාව. මයික්‍රෝවේව් අලුත් වැඩියා කරන්න. ස්ටෑන්ඩ් ෆෑන්, රයිස් කුකර්, oven, heater, blender මේ ඕනම එකක් අලුත් වැඩියා කරන්න අපේ channel එක හරහා ඉගෙන ගන්න පුළුවන්. අපි දැනටමත් වීඩියෝස් ගොඩක් ඉදිරිපත් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ හැම දෙයක්ම A to Z සිංහලෙන් දැනගන්න SLEC Work YouTube channel එක subscribe කරන්න. සුබ දවසක් සිළුම් දෙනාට. ගොඩක් දිනක් මගෙන් ඉල්ලලා තිබ්බා AC එක outdoor unit එකේ wiring එක පුළුවන් නම් වීඩියෝ එකක් දාන්න කියලා. ඉතින් මම ප්‍රැක්ටිකල් වීඩියෝ එකක් මීට කලින් දාලා තියෙනවා. ඉතින් අද ඒකේ ඩ්‍රෝවින් එක මම මෙන්න මේ විදිහට වීඩියෝ එකකින් දාන්න හිතුණා. ඉතින් outdoor unit එකේ තියෙන compressor එක, condenser fan එක, capacitor එක wire කරගන්නේ කොහොමද කියලා අද මේ circuit diagram එකෙන් ඔයාලට සම්පූර්ණ අවබෝධය ලබා ගන්න පුළුවන්. සමහර යුනිට් වල ෆෑන් එකට වෙනම ෆෑන් කැපැසිටි එකක් ඔයාලා දැකලා ඇති. ඉතින් මෙන්න මේ වගේ ඒ කියන්නේ කැපැසිටර් වැලියු දෙකක් තියෙන තනි කැප් එකක් පාවිච්චි කරලා කම්ප්‍රෙසර් එකට සහ ෆෑන් එකට පවර් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ ඩයග්‍රෑම් එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. non inverter වායු සමීකරණයක outdoor unit එකේ තියෙන compressor එක, condenser fan එක සහ capacitor එක කොහොමද wire කරගන්නේ කියලා. ඉතින් මේ diagram එක හොඳින් බලන්න ඔයාලට සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන්.